මගේ වයස අවුරුදු 62යි, වෘත්තියට අවුරුදු 33යි. මගේ මෙතෙක් ජීවිතේ වාසනාවන්තම සතුටුදායකම දවස මොකද්ද කියලා ඇහුවොත් පැහැදිලිවම කියනවා, වැඩියම උත්සාහ කරලා ලබාගත් ජයග්‍රහණයක් තමයි ඊයේ ඇහෙන් දැක්කේ. ඒ තමයි ගරු ප්‍රවාහන අමාත්‍ය බිමල් රත්නායක මැතිතුමා විසින් පාර්ලිමේන්තුවට ජාතික ගමනාගමන කොමිසම සභා 50 සංශෝධන කෙටුම්පත දෙවෙනි වර කියවීම කියලා පළාත් සභාවට ඉදිරිපත් කරනවා. එතන ඉඳන් අපි සභාවේ අහගෙන හිටියා ආණ්ඩු පක්ෂ විපක්ෂ මන්ත්‍රීවරුන්ගේ ඒ පනත පිළිබඳ ඒ අයගේ අදහස් දැක්වීම. බලලා හවස පාට විඳීමකින් තොරව සියලු දෙනාගේ එකඟතාවෙන් සභා සම්මත කරනවා ජාතික ගමනාගමන කොමිෂන් සභා 50 සංශෝධන කෙටුම්පත ඊයේ හවස පහෙන් පස්සේ තවදුරටත් කෙටුම්පතක් නෙමෙයි සභා සම්මතයි. ජාතික ගමනාගමන කොමිෂන් සභාවට බලය පැවරෙනවා මහා මාර්ගයේ භාවිතා කරමින් කරන සියලුම ප්‍රවාහන කටයුතු නියාමනය කිරීමේ බලය සීමා වෙලා තිබ්බේ ප්‍රයිවට් බස් වලට විතරයි, පෞද්ගලික බස් වලට විතරයි සීමා වෙලා තිබ්බේ. ඉන් ඔබ්බට කියලා සියලුම ප්‍රවාහන මාධ්‍යයන් වලට නියාමනය කිරීමට වඩා ඵලදායී සේවාවල් ලබා දීමට රටේ ආර්ථිකයට, රටේ ජනතාවට සේවාව සැපයීම සඳහා තියෙන පිහිටවල තියෙන ආයතනය වඩා ශක්තිමත් පනතක් තුළින් ශක්තිමත් කරනවා. අපි මෙතනදී කියන්න ඕනේ මේ සම්බන්ධයෙන් කතා කරන්න ත්‍රිරෝද සංගමයක් හැටියට අපිටත් ඒකේ සභාපතිවරයා මටත් තියෙන හයිය මේ තියෙන අපිට තියෙන අයිතිය වෙනස් සෙසු ප්‍රවාහන මාධ්‍යයන් වලට වඩා තියෙනවා, අපිට තියෙනවා. ඒ වගේම මේ ආයතනවල ඉන්න වර්තමානයේ සේවය කරනවා හිටපු සභාපතිවරුත් දන්නවා, රටේ පාලනය කරපු ඇමති මන්ත්‍රීවරුනුත් දන්නවා. අපිට තරම් උනන්දුවක් ඕනෑකමක් තිබුණේ නෑ. සමහර ඒ ආයතන භාර, ඒ අමාත්‍යාංශ භාර ඇමතිවරුන්ට තිබුණේ නෑ. ආයතන භාර සභාපතිවරුන්ට ඩී ජීලාට තිබුණේ නෑ. අපිට තරම් ඕනෑකමක්. වර්තමාන ආණ්ඩුවේ ඒ ආයතනයත් එක්ක අපි ගනුදෙනු කිරීමට කලබල වුණේ නෑ. හැබැයි හිටපු සභාපතිවරයා දිලීප් විතාරණ මැතිතුමත් එක්ක අපි ගනුදෙනු කළා. අපි කලබල වුණේ නෑ. ඇයි? තිබුණේ එකම දෙයයි. මේ මාලිමාව ආණ්ඩුව සැබෑ සිස්ටම් චේන්ජ් එකක් කරනවායි කියලා, පුනරුදයක් උදා කරනවා කියලා ජනතාවට දී පොරොන්දුවත් එක්ක අප බලාගෙන හිටියා මේ ආණ්ඩුවෙන් ඒ කියපු විදිහට කරයිද කියලා.